Abidan nama palakyo, tamangke sielu asamat kam, merate weda karena janata opitinut, merate samaan janata opitinut, arinya itu sudah nama bilamak. Tamangke nuhakia wanita asamat tuhnu samahara ayatan, urti samiti nisa saha, serve ke nisa, ayatan asamat tuhna kiela, own mata warad patwan hadan. Merate koti 30 lakshayakata aasanna nayaka karagena ema nayana navatha mangkolla kala den merate weda karana janathawa mata saamaanya janathawa mata e tamange dushana vanchawala wagakima patawanna sudanam vela innawa apita matakai eka welawama vigena kaadhipathi warayen kiyuwa aparate mulu naya koti laksha 9 Kebuat kampanye nampu lang kodi laksa, ek laksa sudah hai. Trillionan nama ekar, naya orang yang tipe nama, ekai dah samatai buat kampanye nampu lang kira. Adakah ke wandi ke wandi melat situ lati pinawa, mera tebade kerana janata awat, mera te sahaman janata awat, dah mevi nampu tat. Raj bankoli naya kat guru rutte tulu raj sevekin te, naya tulu umak kelati nama hajar bankwing, siya te tu nakim poliye badi kerana pinawa. Kaki pahut megewan melati ben, mereka pala kini asamat kanggal pahut sama megewan si dia lati ben, ada rakshane, telekom meka, waraya, viduli balaya, tel sanstava, bili den hadanne, pala kini asamat kanggal prati pala, evake ema, iterahiva, wedekaran janata metul mereka janata wanagi si dia hadan kota, ATA ginalla, prati tasta panata ginalla. Tasta wahade muda hari ini sudah nangin wan dua merate wedekan janata umat. Eni sata mai api merate urte sami tika mudua merate ekatukal heki balal tama urte sami tika mudua goda negue an kawara katawat negue an dua me sialus sahian parad keran neki neka api ranil tat ranil ge an dua tat me mohote panewidak den nona kamati beno. Eni sapi lenoa merate sialuma Weda kerana janata waging, eva dega, mereka silu pergi silu janata waging, dengan apa Ravi saudara itu, apa Gishant saudara, obatnya pahedili kala, given a wat, given a rohal lalat, wedi dawasak non nokasin, given a panti kamar ini sekolah lalat, dan saya ini given ni lati enawa, demo piant, beheta dawasé, given a panti kamar ati sekolah lalat enawa dawasak, wedi ya tak nevei, ensa, ranilla, me pala ke udan nekade. Mehamad ekama miladannawa, waraya miladannawa, rakshane miladannawa, tel sanstava miladannawa, telekom eke miladannawa, habai oun me wage ageya danne ne. Habai api ranilatath rajapakshalatath me naruma palakinta kiyanna ona, ogollo mila vitarak danagattata, me rate weda karana janathawa athara pirisak weda karana janathawa, me rate pragatishili janathawa ඒ හැම දෙයකම අගය දන්නවා වටිනාකම දන්නවා ඒ නිසායි වගේ අගය දන්න අපි ඒකේ වටිනාකම දන්න අපි කිසිදු ලෙසකින් මේ ආයතන වලට අත තියන්න දෙන්නේ නැහැ කියන පණිවිඩයත් අපි මේ වෘත්තීය සමිතියක මුතුව ලෙස මේ රනිල් රාජපක්ෂ නරුම පාලකින්ට ලබා දෙනවා එසේ ලබා දෙමින් අපි කවුරුත් අද එකතු වෙලා ගත්තේ තිබ්බේ යෝධ පියවරක් ඒ තමයි මතවාදී අරගලේ අපිට තිබෙන වැඩ කරන ජනතාව අතරේ දවන්ත මතවාදී අරගලය ත්‍රස්ත විරෝධී පනත දෙරහිව මේ ආයතන විකිණීමට රහිව IMF කොන්දේසි මත EPF EPF ඇතුළු මේ බැංකු අරමුදල් කොල්ල කෑමට රහිව අපිට තිබෙන දවන්ත අරගලය අපේ අයිතිකාවසිකම් වෙනුවෙන් දවන්ත අරගලයක් තිබෙනවා ඒ අරගලේ තමයි අද අපි පටන් ගත්තේ වෘත්තීය සමිති නියෝජිත හමුවකින් අපි බලාපොරොත්තු වෙනවා හෙට දවසේ රටපුරා දිස්ත්‍රික් දිස්ත්‍රික්කයට තමයි යන්නේ අපේ වෘත්තිකයන් වැඩ කරන ජනතාව දැනුවත් කරමින් මේ රටේ ප්‍රගතිශීලී ජනතාව සංවිධානය කරමින් මේ රටේ සියලු ජනතාව එකතු වෙච්ච දවන්ත අරගලයක් තිබෙනවා අන්න ඒකට පණ පොවන්න තමයි අද දවසේ අපි මේ කටයුත්තට මුල පිරුවේ එමනම් වෘත්තීය සමිති ක්‍රියාධරයන් විදියට වෘත්තීය සමිති නියෝජිතයන් විදියට අන්න ඒ කටයුත්තට හෙට දවසේ අපි පණ පොමු ඒ වෙනුවෙන් අපිට තිබෙන අපේ වගකීම ඉටු කරමු අන්න ඒ වගකීම ඉටු කිරීම සඳහා ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමින් අද මේ කටයුත්ත සාර්ථක කර ගැනීම වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වුණු ඔබ සියලු දෙනාටත් මේ අවස්ථාවේදී ඔබ දැනුවත් කරපු සියලුම වෘත්තීය සමිති නායකයන් ඇතුළු ඔබ සියලු දෙනාටත්
වෘත්ති සමිතිය එකමුතු වෙනුවෙන් අපේ සහෝදරාත්මක ස්තුතිය පුද කරමින් එවැගේම මේ කටයුත්ත රට පුරා ගෙනියන ජනතාව අතරට ගෙනියන අද අපි සමග එකතුළු මාධ්‍යවේදී හිතවතුන් සියලු දෙනාට අපේ සහෝදරාත්මක ස්තුතිය පුද කරමින් බොහොම දෙනාටම ස්තුතිය ජය වේවා සෞඛ්‍ය විකුණණේක ගෙවන වාට්ටු සංකල්පය හරහාද පැමිණිය හැක කියලා අපිට කියන්න පුළුවන් දැන් සිද්ධ වෙමින් තියෙන්නේ සෞඛ්‍ය අධ්‍යාපනය ගැන කතා කරාවි කියලා මම හිතනවා සෞඛ්‍ය සේවාව විකුණන්නේ කොහොමද කියන කාරණාවයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඊයේ පෙරේදා උජාරුවට කියපු ඔන්න ගෙවන වාට්ටු සංකල්පය සඳහා අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවට අනුමැතිය දුන්නයි කියපු එක කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා දැන් මිනිස්සුන්ට හිතන්න කාලය ඇවිල්ලා මේ වෙනකොට අපේ රටේ නිදහස් සෞඛ්‍ය සේවාව ආර්ථිකමය වශයෙන් ෆේල් ආර්ථිකමය වශයෙන් ගත්තොත් අපි පවත්වාගෙන යන සෞඛ්‍ය සේවාව අවුරුද්දකට වියදම් කරන මුදලෙන් අවුරුදු 5ක්වත් අඩු ගානේ මීට වඩා හොඳ සේවාවක් නඩත්තු කරන්න පුළුවන් එතකොට මේක මේ වගේ ආර්ථික වටපිටාවක් තියෙන රටකට දරන්න බෑ එතකොට රට හදන නායකයෙක් රටේ ඉන්නවා නම් සෞඛ්‍ය සේවකයෝ විදිහට අපි මෙහෙම කියනකොට කලබල වෙන්න ඕන හැබැයි අපි දැන් අවුරුදු 2ක් තිස්සේ මේක කියනවා හිටපු නායකයාගේ කාලේ ඉඳන් කියනවා හැබැයි කවුරුත් කලබලයටපත් වෙලා තියෙන බවක් පේන්නේ නැහැ ඒ වෙනුවට වඩා සංවර්ධනාත්මකව හොරකම දූෂණය වංචාව සහ නාස්තිය සිද්ධ වෙමින් තියෙනවා ඒක නීත්‍යානුකූල හොරකම් විදිහට තමයි දැන් සෞඛ්‍ය සේවාවේ වෙන්නේ උදාහරණයකට අපි ගත්තොත් අපි ඉස්සර හොරකම් කරේ ටෙන්ඩර් එකකින් තමන්ගේ සමාගම් දෙකක් දාලා ඒ සමාගම් දෙක තුන අර තියෙන නීතියට අනුව ගණනය කරලා තමන්ට කැමති එක උඩට ගේන්න තාක්ෂණික වශයෙන් කීප දෙනෙක්ගේ උදව් අරගෙන ඒක දිනලා ඒකෙන් කොමිස් එකක් ගන්න එක තමයි ඉස්සර කරේ හැබැයි දැන් ටික කාලයක් යනකොට ඒක වෙනස් වුණා අනිත් සමාගම් ඉල්ලන්නේ නැහැ. ඇයි 700 පෙත්ත 70000ට විතර එක්කෙනෙක් බිඩ් කරනවා. ලන්සු තියෙනවා. 300 පෙත්ත 3000ට විතර එක්කෙනෙක් බිඩ් කරනවා. ලන්සු තියෙනවා. එතකොට අර 300 කට්ටිය 10 දෙනෙක් හිටියා නම් අර 3000ට හරි 30000ට හරි විකුණාම ඒ ඔක්කොටම ගතමන්ට් එකක් දීලා ලාභෙත් දීලා පෙත්ත නැතුව වැඩේ කරගෙන යන්න පුළුවන්. මාර සමාගම් රටේ ඉන්නේ කියලා ඕගොල්ලන්ට හිතේ. අනේ නෑ. මේ සමාගම් නෙමෙයි මේ ගේම් එක ගහන්නේ. මේ ගේම් එක නවත්තන්න ඉන්න සෞඛ්‍ය සේවාවේ කට්ටියම තමයි මේ ගේම් එක ගහන්නේ. ඒක ගහනවා කියලා ආණ්ඩුව දන්නවා, පාලකයෝ දන්නවා. ඒගොල්ලොත් ඒකේ කොටස් වෙලා ඒ ගේම් එක ගහන්න දීලා ඉන්නවා. එතකොට අර අපේ රටේ නියාමනයේ හොරාගේ අම්මගෙන් පේන අහන තැනට ගිහාම ඖෂධ නියාමන අධිකාරියේ සභාපතිවරයා ඇමතිත් එක්ක ඉන්දියාවේ සමාගම් බලන්න ගිහිල්ලා ඉන්දියාවේදීම සමාගම තෝරාගෙන ආවහම අර වෙළඳපොළ තරඟකාරීත්වය කියන එක මිලටත් නැහැ ක්වොලිටියටත් නැහැ. ඒතර මේක ඉතා පැහැදිලිව නවත්තන්න පුළුවන්. මෙහෙම දේවල් ලෝකේ වෙලා තියෙනවා. මේක නවත්තන්න ලෝකේ ක්‍රම තියෙනවා. ආර්ථිකමය වශයෙන් වලක වැටිච්ච අපේ වගේ රටවල් ඒකෙන් ගොඩ එනවා නම් ඉස්සල්ලාම කල්පනා කරන්නට ඕනේ ඒක. හැබැයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ආර්ථිකය ගොඩ ගන්න ඔස්තාර කිව්වට අපි දැක්කේ නෑ මේවා ගැන කතා කරමු. ඒවා ගැන කතා කරන්න උවමනාවක් නෑ. ඒ වෙනුවට මොකද්ද කරන්නේ? ගෙවන වාට්ටු සංකල්පයක් ගේන. දැන් මේ විදිහට 700 පෙත්ත 70000ට ගෙනල්ලා 250ට කරන්න පුළුවන් පරීක්ෂණය 350ට විතර කරලා 33ට ගන්න පුළුවන් එක 325ට විතර ගෙනල්ලා වියදම පස් ගුණයකින් විතර වැඩි කරලා සමාගම් වලට ණය වෙනවා බිලියන ගණන්. දැන් සෞඛ්‍ය සේවාවේ සමාගම් වලට තියෙන ණය බිලියන 40ක් විතර වෙනවා. ඒව ගෙවන්නේ නැහැ. ඒව ගෙවුවේ නැතුණාම මොකද වෙන්නේ? සමාගම් අපිට ඕනේ ඖෂධ දෙන්නේ නැහැ, ප්‍රතික්‍රියක දෙන්නේ නැහැ. පරීක්ෂණ ටික නතර වෙනවා. ලංකාවේ නිදහස් සෞඛ්‍ය සේවාවට එනකොට පරීක්ෂණ ටික කරගන්න බෑ. ෆාමසි බෙහෙත් 20ක් ලියනවා නම් 3ක් විතර ගන්න පුළුවන්. ඒකත් ෂුවර් නැහැ. ෆාමසි ඉස්පිරිතාල 10කට විතර ගිහිල්ලා එකතු කර ගන්න වෙනවා. අනිවාර්යයෙන්ම මම රනිල් වික්‍රමසිංහ මහත්මයාට කියනවා ජනාධිපතිතුමනි අර ගෙවන්නේ නැති ඉස්පිරිතාලේ ගොඩාක් ළඟින් තියන්න මෝචරියට.
එතකොට මිනිසුන්ට තේරෙයි මොකද්ද මේ වෙන්නේ කියලා. අනිවාර්යයෙන්ම ගෙවන් නැති ස්පිරිතාලේ තෝරා ගන්න කෙනෙකුට තෝරා ගන්න වෙන කෙනෙකුට ඉක්මනින්ම ඕතරියට යන්න පුළුවන්. මොකද ඒකෙම උකුත් නැහැ. ICU නැහැ, බෙහෙත් නැහැ, ටෙස්ට් නැහැ, මොකුත් නැහැ. හැබැයි සල්ලි ටිකක් තියෙනවා නම් අර ඒ ස්පිරිතාලේ ඇතුලේ තියෙන ගෙවන ස්පිරිතාලේට යන්න පුළුවන්. ඒ ගෙවන ස්පිරිතාලේ වැඩි කල් ඉන්න හම් වෙන්නේ නැහැ අපේ රටේ ආර්ථිකය අනුව. ඔබටම තෝරා ගන්න වෙයි මම ඒ ගෙවන ස්පිරිතාලේ කොච්චර වෙලා ඉන්නවද. ඊට පස්සේ ඔබම තෝරා ගනීවි මම ගෙවන් නැති ස්පිරිතාලේට ගිහිල්ලා ඉක්මනින් මෝතරියට යනවා කියලා. ඒ නිසා සෞඛ්‍ය කවදාවත් විකුණන්නේ නැහැ. ඔබ මෝතරියට ළඟ ස්පිරිතාලේ තෝරා ගන්නවද, ඔබ ජීවිතේ බේරා ගන්නවද කියන එක ඔබට තෝරා ගන්න දෙන ස්පිරිතාල ක්‍රමයක් ඉස්සරහට එයි. ඒක ගෙවනවාට්ටු සංකල්පේ හරහාද පැමිණිය හැකි. ඔබ සංවේදී වෙන්න දැන් නිශ්ශබ්දව ඉන්නවා නම් ඒක දැනිච්ච දවසට හරි අපි අරගල කරමු. එතකන් මේක තේරුම් ගන්න කියන එක තමයි අපි හැමෝගෙම ඉල්ලන්නේ. ස්තුතියි. රනිල් රාජපක්ෂ ආණ්ඩුව IMF ණය මුදල ලබාගෙන බරපතල කොන්දේසි මාලාවක් යටතේ තමයි මේ ණය මුදල ලබා ගත්තේ. දැන් ඒ කොන්දේසි මේ රටේ වැඩ කරන ජනතාවට අහිතකර ලෙස බලපානවා. ඒ නිසා තමයි වැඩ කරන ජනතාව මේ වෙනුවෙන් අරගල කරයි, උද්ඝෝෂණ කරයි කියන බයද තමයි රනිල් වික්‍රමසිංහ ප්‍රතිසස්ස බලද ගෙනාවේ. අපි කියන්න ඕනේ මේ ප්‍රතිසස්ස බලද ගෙනල්ලා ඔහු උත්සාහ කරුවේ වෘත්තීය සමිති නියඳවයිදී කියලා. අපි සියලු දෙනාම ඒක රාසි වෙලා වෘත්තීය සමිති එකතු හැටියට ලොකු ජයග්‍රහණයක් ලැබුවා. රනිල්ගේ ප්‍රතිසස්ස බලද නැවත රිවර්ස් කරගන්න වෘත්තීය සමිතියේ එකමුතුව තමයි ක්‍රියාත්මක වුණේ. සහෝදරවරුනි, සහෝදරීනි, අපිට තියෙනවා අභියෝගයක්. මේ රටේ රාජ්‍ය ආයතන ඉතිරි ටිකත් විකුණලා දාන්න මුන් දැන් සැරසෙනවා. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ එක්සත් ජාතික පක්ෂය ආණ්ඩුව 1987 ගෙනාව අංක 23 දරන රාජ්‍ය සංස්ථා පෞද්ගලික අන්තර පවරා ගැනීමේ පනත. ඒ පනත අනුව තමයි 1977 ඉඳලා මේ දක්වා මේ රටේ රාජ්‍ය ආයතන ආණ්ඩු කරපු හොර හැත්ත විකුණලා දාලා විනාශ කරලා දාලා තියෙන්නේ. ඒකෙන් තමයි අපිට ලැබෙන්න තියෙන ආදායම නැති වෙලා තියෙන්නේ. දැන් දුම්රිය දෙපාර්තමේන්තුවේ දුම්රිය අධිකාරියක් කරන්න දැන් ඇමතියා සූදානම් වෙනවා බන්දුල ගුණවත්තන. දුම්රිය දෙපාර්තමේන්තුව කියන්නේ මේ රටේ සේවාවක්. මේ සේවාව පවත්වාගෙන යන්නේ රාජ්‍යාංශයේ 114ක් ඉන්නවා. ඒ පාසුකම් සපයනවා දුම්රිය දෙපාර්තමේන්තුව ඔවුන්ට ගමනාගමනය සඳහා. ඒ වගේම විශ්‍රාමිකයෝ 106කට ආසන්න පිරිසක් ඉන්නවා. ඔවුන්ට ඒ පාසුකම් අපි සපයනවා. මේක අධිකාරියක් කරලා මේක නතර කරන්නේ නැහැ. අධිකාරියක් කෙරුවොත් ඔය රාජ්‍ය සේවයේ ඉන්න උදවියට ලැබෙන ඒ වරප්‍රසාද කිසියක් ලැබෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි, දුම්රිය දෙපාර්තමේන්තුව අද මේ රටේ ප්‍රධාන ප්‍රවාහනය හැටියට ක්‍රියාත්මක වෙනවා. අපි දන්නවා ලංගමට මොකද උනේ කියලා. ලංගම සම්පූර්ණයෙන්ම විනාශයට පත් වුණා. ඇන්දෑවේ 6න් පස්සේ බස් එකක් නැහැ මිනිසුන්ට යන්න. දුම්රිය දෙපාර්තමේන්තුව මේ මගේ ජනතාවට ප්‍රවාහනය සපයන්නේ රජයෙන් ලැබෙන මුදල් ප්‍රතිපාදන අඩු කරලා තියෙන්නේ. පාර හදන්න ඕනේ, බෝක්කු පාලං හදන්න ඕනේ, ඇන්ජින් හදන්න ඕනේ, පෙට්ටි හදන්න ඕනේ, මේ සියලු කටයුතු කරන්න ඕනේ ඒ රජයෙන් ලැබෙන ඒ ප්‍රතිපාදන වලින්. මතක තියාගන්න දැන් ඇන්ජින් හදන්න ඒවට අවශ්‍ය උපකරණ අද ධාවනාගාරවල නැහැ. රේල් පාර හදන්න අවශ්‍ය ඇනේ මුරිච්චි ඒ සියලු අවශ්‍ය දේවල් අද නැහැ. දැන් ඇමතිය බලන්නේ මේක තවත් පාඩු කරන තත්ත්වයට පත් කරලා මුදල් ලැබෙන ඒවා නතර කරලා
janata prasadayata lak karanna dan sudanam wenne dan iyya siddiyak una dunriya sthana adhipati waru weda varjanayak kiyathma keruwa me niladariyek maru karanna kiyala me mokatada me karanne me karanne mukutta me oun weda varjanaya karala meka අධිකාරියක් කරන එකට උදව් කරන එක තමයි ඒ කරන්නේ. රනිල්ගේ එන්ජයියෝ. රනිල්ගේ එන්ජයියෝ තමයි ඒ වැඩ වර්ජනය කෙරුවේ. අපි ඒක අනුමත කරන්නේ නැහැ. ඒ වැඩ වර්ජනය. ඒ නිසා අපි කියන්නේ මේ රාජ්‍ය ආයතන මේ ආකාරයට පුද්ගලික අංශයට පවරන්න පුද්ගලික අංශයට දෙන්න ගියාම රජයට ලැබෙන ආදායම කොහෙද ලැබෙන්නේ? දුම්රිය දෙපාර්තමේන්තුව අපි කියන්නේ ලාභ ලබනවායි කියලා. දුම්රිය දෙපාර්තමේන්තුවේ පාඩුව අවම කරගෙන යන්න අපේ දුම්රිය වෘත්තීය සමිති සංධානයේ ඇතුළු අනිකුත් වෘත්තීය සමිති යෝජනා කොච්චර ඉදිරිපත් කළා තියෙනවද? ඇමති ගොල්ලෝ එනවා උන් ඇවිල්ලා උන්ගේ මිනිස්සු ටික දාගන්නවා විතරයි කරන්නේ මේක දිනු කරන්න එක ඇමති එක්කත් කටයුතු කෙරුවේ නැහැ. මං දැනුවත්ත දුම්රිය දෙපාර්තමේන්තුව දිනු කරන්න 1970 සමගි පෙරමුණ ආණ්ඩුවේ ලෙස්ලි ගුණවර්ධන අමිතුමා තමයි ඇවිල්ලා මේක දිනු කිරීමට සේවක මණ්ඩල ක්‍රමය ඇති කළා යම් වැඩපිළිවෙලක් කෙරේ. ඊට පස්සේ එතන ඉඳලා ආපු සියලු ඇමතිවරු මොකද්ද කෙරුවේ? උන්ගේ පළාත්වල ඉන්න මිනිස්සු ටික දාලා මේක පුරවනවා. ඒ කටයුත්ත විතරයි කෙරුවේ. මේක දිනු කරන්න ඌමනාවක් නැහැ. ආණ්ඩුවේ අද විපක්ෂයටත් අද ඌමනාවක් නැහැ. ප්‍රවාහනය ගැන ආණ්ඩුවට ඌමනාවක් නැහැ. සාමාන්‍ය ජනතාව තමයි මේ ප්‍රවාහනේ පාවිච්චි කරන්නේ. ඉතින් ඒක නිසා වාහන තියෙන උදවිය අද පාර්ලිමේන්තුවේ ඒගොල්ලන්ට ඌමනාවක් නැහැ ප්‍රවාහනේ. ඒක නිසා ප්‍රවාහනය වැඩගත් රටක සංවර්ධනයටත් 160කට වඩා ප්‍රවාහනය තියෙන්න ඕනේ දිනු වෙන්න ඕනේ. එහෙම දෙයක් නැහැ. ඒ නිසා දුම්රිය දෙපාර්තමේන්තුව අධිකාරියක් කරන්න සූදානම් වුණොත් අපි ඇමතියට කියනවා අපි දුම්රිය වෘත්තීය සමිති සංධානයේ හැටියට අපි මුහුණ දෙන්න ලෑස්ති 1991 දී දුම්රිය අධිකාරියක් කරන්න ආවා එදත් එක්සත් ජාතිපති ආණ්ඩුව අපි 93 ගණාවට පස්සේ අපි පරාජය කෙරුවා 2001 එක්සත් ජාතිපති ආණ්ඩුව රනිල් ඇවිල්ලා නැවත දුම්රිය අධිකාරියක් කරන්න සූදානම් වුණා අපි දුම්රිය වෘත්තීය සමිති සියලු දෙනාම ඒක රාජ්‍ය වේලා ඒ රනිල්ගේ අධිකාරී බලත පරාජය කෙරුවෝ අපි කියනවා රනිල්ට ලෑස්ති වෙන්න එපා මේ රටේ මගේ ජනතාවට තියෙන එකම පාසුකම දුම්රිය අධිකාරී කළා මේව කම්පැනි කාරින්ට කොටස් වශයෙන් දෙන්න ලෑස්ති වෙනවා නම් ඒකට විරුද්ධව අපි තමුසලත් එක්ක හැප්පෙන්න අපි ලෑස්ති ඒ නිසා අපි කියන්නේ මේ රටේ සියලුම වෘත්තීය සමිති වලට අපි ආරාධනය කරනවා වෘත්තීය සමිති එකමුතුවක් සමග එකට අත්වල් බෙදගෙන සටනින් තොර ජයක් නැ අපි මේ රටේ වැඩ කරන ජනතාව ආණ්ඩු වෙනස් කළා තියෙනවා නමුත් මේ රටේ කම්කරු පන්තියේ ආණ්ඩුව පිටවල නැ ඒ නිසා සහෝදර ඕනේ අපි සටනින් තොර ජයක් නැති ජයක් නැ ඒ නිසා අපි සියලු දෙනාම එකව වුණොත් රනිල් පරාජය කරන්න පුළුවන් රනිල් එලවන්න පුළුවන් රනිල් රාජපක්ෂලා සියලු දෙනාම එලවලා දාන්න අපි සියලු දෙනාම ඒකදාසි වෙමු එකට සටන් කරමු පියානෝ කිව්වා 2000 සැමට සෙවන කියලා පියානෝ ගුරුසිංහට මතකද නැහැ පියානෝ කියන්නේ 2000 සැමට සෙවන කිව්වා දැන් මෙයා කියනවා 2048 තමයි අපට බිත්තර දෙන්න පුළුවන් කියලා 2048 වෙනකන් අපි ඉන්න ඕන බිත්තර කන්න අර උදේනි සාදර කියාපු විදිහට මොකද මෙයාට මේ මාස 5කින් බිත්තර වලින් රටක් ස්වයංපාසිත කරන්න පුළුවන් රනිල්ගේ මොලේ තරම කියනවනම් මොලේ උඩනේ වාඩි වෙලා ඉන්නේ අර කලිසමත් පොඩ්ඩක් හැලෙන හන්දා 2048 වෙනකන් තමයි අපිට ඉන්න වෙනවා බිත්තර කන්න ඔය පියානෝගේ පුතා ඔයි බස් දෙනවා වගේ පියානෝත් කිව්ව 2000 දී සමට සෙවන කියලා ඒවා පට්ටපල් බොරු. ඒ පියානෝ වල රනිල් එකට හිටියේ කට්ටිය. ඒ කෙසේ වුණත් රාජපක්ෂ රජිමේ හොරකම් කරපුවා ගන්න කියලා කියනකොට රනිල් වික්‍රමසිංහේ කටේ පිට්ටු. හොරකම් කරපුවා නෙළුම්කුල්ලෙන් ගහපුවා ඔව ගන්න කියනකොට රනිල් වික්‍රමසිංහේ කටේ පිට්ටු. මොකද රනිලුත් මහ බැංකුව හොරකම් කරලා නැ ඉන්නේ ඒක හන්ද මිනිහට ඒක ගන්න බෑ.
හැබැයි මෙරටේ වැඩ කරන පන්තිය මෙරටේ කඳුකරේ දුප්පත් තේදළු නෙලන අම්මගේ සහෝදරයගේ ඒ සොච්චම් වැටුපෙන් ලැබෙන ඉතුරුනේ EPS එකෙන් ගසාගෙන කන්න රනිල්ට හොඳට පුළුවන් රනිල්ට හොඳට පුළුවන් එකෙන් ගසාගෙන කන්න ඒ වගේ රනිල් කිව්වේ රාජපක්ෂ රෙජිමය කියලා රාජතන්ත්‍ර රෙජිමය හොරකම් කරපුව ගන්නවා කියලා තමයි රනිල් එදා විපක්ෂ කවුද හොරා කියලා පාර්ලිමේන්තුවේ ගහගා කෑ ගහමු රනිල් ඒ හොරකම් කරපු මෙරට විනාශ කරපු රාජපක්ෂලගේ ඒක අය කරගන්න නැතුව මෙරට වැඩ කරන පන්තියෙන් තමයි ඒක අය කරගන්න යන්නේ විශේෂයෙන්ම මේ තස්තවාදී පණත ගැන කතා කරනකොට අපි දැකලා තියෙනවා විජේදාසල කොන්ද පණ තියන අයත් හිටියා කොන්ද පැන නැති විජේදාසල රනිල් වික්‍රමසිංහ හම්බන්තොට වරා විකුණමට පට්ටපතුරු යන පාර්ලිමේන්තුවේ බැලලා දැන් රනිල් වික්‍රමසිංහත් එක්ක එකතු වෙලා මේ රටේ වැඩ කරන පන්තිය මේ රටේ ජනමාධ්‍ය මේ රටේ සියලුම දෙනා මර්ධනය කරන්න පණජ්ජයෙන් යනවා විජේදාස උඹට කොන්ද පණ නැහැ මේ ගේන්න මම දන්නවා උඹලට මේ ගේන්න බෑ පුළුවන් නම් විජේදාස මේ තස්තවාදී පණදගෙන උඹට කොන්ද පණ නැහැ කොන්ද පණ තියනවා නම් මිනියෝ ආණ්ඩුවෙන් ආණ්ඩුවට තෝ හිඟා කාගෙන ඇමතිකම් බලාගෙන යන්නේ නැහැ මිනියෝ ඒක නිසා ඒක කෙරෙන්නේ නැහැ ඒක කෙරෙන්නේ නැහැ රනිල් වික්‍රමසිංහලා රනිල් වික්‍රමසිංහලා එක්ස්ප්‍රස් පර්ල් ලැබුණු ගසාගෙන කාපු එකේ ඒකෙනුත් මාටිය ගහපු එකේ ආයිත් මුංගෙන් වැඩ කරන පන්තියට කිසිම සහනයක් බලාපොරොත්තු වෙන්න බෑ මුං ධනපති පන්තියට තමයි කඩ යන්නේ ධනපති පන්තියට තමයි කඩ යන්නේ ඒක නිසා මේ රටේ වැඩ කරන මිනිස්සු හම්බ කරන තුට්ටු දෙකෙන් කීයක් හරි ඒකෙන් ගසාගෙන කාලා ඒකෙනුත් ඒ ගහපු බදමුදුනෙත් අද කෝටි 50ක් විතර අතුරුදහන් වෙලා ඒවට උත්තර දෙන්නේ නෑ ඊයේ මම කොට්ටාවේ නගරයට ගියා එතන හඳුන් කූරු විකුණන සහෝදරය දෙන්නෙක් හඳුන් කූරු පැකටයක් ගන්න ගුවම මම ඔළුව ගන්න ගියා එතකොට ඒ දෙන්න කියනවා ඒ මහත්තුරු හඳුන් කූරු ගන්න කොහමද රනිල ඒ මිනිස්සුගේ පඩියෙන් කපලා තියෙන්නේ බද්ද ඒ අපි හඳුන් කූරු ගන්න එක තමයි ඒ මිනිස්සුගේ කපලා තියෙන්නේ ඒක නිසා ඒ මිනිස්සුන්ට හඳුන් කූරු ගන්නවෙත් විදියක් නැහැ කියලා තමයි සාමාන්‍ය මිනිහත් අද කතා කරන්නේ කොළඹ වරායේ අක්කර 13ක් වන රත්තරන් බිම් කොටස මුං දැන් විකුණලා හමාරයි ඒකට කරන්න ඕන සැලසුම් එතන කරන්න ඕන මොනවද කියලා අපි ඉදිරිපත් කරා විශේෂයෙන්ම අපි සමුළුවත් කියලා කිව්වා ලෝකේ තියෙන කන්ටේනර්ස් බහලු ගෙනල්ලා එතන සුද්ධ කරලා ජීවාණු හරණය කළා ඒවා මුළු ලෝකෙටම අරින්න පුළුවන් විශාල ඩොලර් ප්‍රමාණයක් හොයන්න පුළුවන් අක්කර 13ක ප්‍රමාණයක් කොළඹ වරායේ චෛත්‍ය අසල වික්ක දැන් ඒවට රනිල් ඩියුසුම් ගහලා තියෙන්නේ බිලියන 20ක් ආදායම ලබන කොළඹ වරායේ තනින් තන අද පෞද්ගලීකරණයට ලක්වෙමින් තියෙනවා පෞද්ගලීකරණයට ලක්වෙමින් තියෙනවා අපි බිලියන 13ක් මහා භාණ්ඩාගාරයට බදු මුදල් ගෙනවනවා බිලියන එකක් අපි නිකන් දෙනවා මෙරට අධ්‍යාපනයට මෙරට සෞඛ්‍යයට වැය කරන්නේ ඒවා තමයි එහෙම තියදී රනිල් වික්‍රමසිංහ මේ වරාය ලිබරන් නදනවා කොළඹ වරායේ දකුණු කොළඹ වරායේ ඔය රාජපක්ෂ උන් ඇවිල්ලා ජාති කොඩිය නැතුව චීනට පාව දුන්නා අද මේ රටේ වරායේ 170ක් කන්ටේනර් බහලු මෙහෙම් කරන්නේ චීනේ ඒ සල්ලි වලින් 115යි අපිට එන්නේ 185ක්ම යන්නේ චීනට ඒකයි මුංගේ සංවර්ධනය ඒකයි මුංගේ සංවර්ධනය ඒක නිසා අපි රනිල් වික්‍රමසිංහට කියනවා පුළුවන් නම් පණ දගෙනින් පුළුවන් නම් කොන්ද ප්‍රති විජේදාසට අපි කියනවා පුළුවන් නම් පණ දගෙනින් ඔව් අපි බෙදিলা වෙන්නලා ඉන්න සියලුම වෘත්තීය සමිති සියලුම දේශපාලන එක්ක දේශපාලන පක්ෂ එකතු වෙලා උඹලට එක පොදියට ගහන්න ඒ වගේ පණදක් කරන් වරෙන් උඹලට ඒක ගේන්න බෑ සහතිකයි සත්‍යයි කිස්තුති Reporter Varanen Tora Apakshapati Vartakaranaya